Hello guys, මම ඉතින් YouTube channel එකක් හැදුවා Monty's Diary කියලා. මම ඒකේ මම travel කරන ඒවා මම කොහොමද lifestyle එක ගෙවන්නේ කියලා වගේ දේවල් දාන්න තමයි ඉන්නේ. ඉතින් අපි අද යනවා උඩ දියලුම Upper Diyaluma බලන්න. එතන one day camping එකකුත් ගහන්න අපි හිතාගෙන ඉන්නේ. අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. අම්මා අර ඉදල් ගස් ඉන්නවට ඉද හැවේ අතන නම් හැවේ සෙට්ටනේ මෙතන නෝනේ නෑ කියන්න බෑ මෙහෙම ගිහලා හරවල ගහුවා Haputale නෙවෙයි
අපි කෑම ගෙනා. අපි කෑම බඩු ගෙනත් මේ කන්න. අපිට ඕනේ නැහැ ඔයාලගේ කෑම. අපි කෑම.